හොඳයි ගයිස්, ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ අපේ Human Cyber Security Society එකේ එඩියුකේෂන් ප්ලැට්ෆෝම් එක වල ස්ටාර්ට් එකෙන් කරන අලුත්ම කෝස් ගැන විස්තර ටිකක්. මම PM Sasin Vihanage Human Cyber Media Director. එතකොට මේ වීඩියෝ එකෙන් මම කියන්න යන්නේ මොකද්ද අපේ Human Cyber Security Education platform එක වෙන මේ ස්ටාර්ට් කියන ප්ලැට්ෆෝම් එක අපි අලුතෙන් පටන් ගත්තේ. මේ ප්ලැට්ෆෝම් එකේ පර්පස් එක තමා ඕගොල්ලන්ට ICT කියන ෆීල්ඩ් එක ඇතුලේ තියෙන හැම කන්ටෙන්ට් එකක්ම ෆ්‍රී දෙන එක තමයි අපි මේ ප්ලැට්ෆෝම් එකෙන්, ඒ කියන්නේ ෆ්‍රී හරි සල්ලි අරගෙන හරි ඕගොල්ලන්ට දෙන එක තමයි අපි මේ ප්ලැට්ෆෝම් එක ඇතුලෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට අපි මේ වෙනකොට මේ ප්ලැට්ෆෝම් එකට වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරගෙන යන ගමන් තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට ළඟදිම බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි අලුත්ම අප්ඩේට් එක දෙනවා. ඒක වෙබ්සයිට් එකේ දාන්න කලින් අපි පටන් ගන්නවා. ඒ තමයි කම්පියුටර් හාඩ්වෙයාර් කෝස් එක. මේ කම්පියුටර් හාඩ්වෙයාර් කෝස් එක යටතේ ගත්තොත් එහෙම මොඩියුල්ස් 12ක් යටතේ, මොඩියුල් 12ක් හෝ 13ක් යටතේ මේ වෙනකොට ඩිසයිඩ් කරලා දෙන මොඩියුල්ස් 12ක් යටතේ කම්පියුටර් හාඩ්වෙයාර් එයා කියන කන්ටෙන්ට් එක සම්පූර්ණයෙන්ම A to Z ඔයගොල්ලන්ට නොමිලේම උගන්වනවා. මොඩියුල්ස් 13යි, මේන් එක්සෑම්ස් 3යි, හැම මොඩියුල් එකකටම අදාළ සබ් එක්සෑම්ස් 12ක් යටතේ සම්පූර්ණයෙන්ම නොමිලේ 100% නොමිලේ හොඳ ප්‍රීමියම් සර්ටිෆිකේට් එකකුත් එක්ක ඕගොල්ලන්ට අපි මේ කෝස් එක කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒගොල්ලොත් ඉක්මනට එන්න අපේ WhatsApp group එකට එන්න අපිත් එක්ක එකතු වෙන්න. අපි start free education..